නෑ බං ලයිව් බලාගෙන ඇවිල්ලා ගහන එක තමයි බං මේ නපුංසක වැඩ කියන්නේ මචං. හරිද? දාපන් ඉමෝට් දාපන් ඉමෝට් දාපන් ඉමෝට් දාපන්. උඹලා හීල් කරගනි. ඉමෝට් දාපන්. එපා එපා මොකටද? නෑ නෑ ඉමෝට් දාපන් මට ඉමෝට් දැම්මා. ආ ඉමෝට් දැම්මද? දැම්මා බං හතර ඇවිල්ලා මට ගහලා මං දෙන්නෙක්ව වඩා ගත්තා එතන. බොරු මර අනේ බොරු මරසි දාන්න එපා. කලින් තිබ්බ තැනම තමයි තියෙන්නේ. ඒ පොඩි කරලා බං නෑ නෑ පොඩි කරලා. නෑ නෑ බං තිබ්බ විදියමයි තිබ්බ සයිස් එකමයි. මගුල තමයි. බලපංකෝ බේ ලයිව් එකක් පරණ අල්ලලා. මොකද්ද? අල්ලලා බලන්න. පොඩි කරලා වී බැජ් එක තියෙන තැන. නෑ නෑ පොඩි කරලා. අල්ලලා බලන්න කියන්නේ මෝ. ඩිස්ප්ලේ එකේ අත තියලා බලන්න නේ බං විසි. කට්ටි ඉක්මනට ෂෙයා පාරක් දාමු ළමයි. කට්ටි ඉක්මනට ෂෙයා පාරක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. මේ තව ෆ්‍රී ටොප් අප් ඕන කට්ටිය මචං කමෙන්ට් එකක් දාන්න. තව ෆ්‍රී ටොප් අප් ඕන කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. හැලෝ. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න ළමයි. එපා එපා කියලා කමෙන්ට් එකක් දැම්මොත් මට කියහන්කෝ. අම්මෝ මැප් එක. ඈ ෆ්‍රී ටොප් අප් ඕන කට්ටිය ළමයි. ෆ්‍රී ටොප් අප් ඕන කට්ටිය සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක කීයද කියලා බලමු. අඩේ මචං අඩෝ මදි ඈ මදි ඈ මම හිතුවේ බං ඒ කියපු තප්පරේට මචං මේ සබ්ස්ක්‍රයිබ් මදි කියලා බං තව සබ්ස්ක්‍රයිබ් 44යි. අම්මෝ කන කීන් ගන්නවා බං උත්තයා මං. දෙන්න දෙන්න බහැලා දෙපැත්තෙන් ගහගෙන එමු. මට ඒ ගිමායියේ ගිමායියේ මාත් එක්ක එන්න. Battle Royale. Battle in style. කොහෙටද යන්නේ අපි දෙන්න? අන්පල වෙන්න. ඔය හරි පෙන්නවා මේ ඒ ඒ අපිට ඕන තැනක් එකයි නේද? Machine. ඔය Roger. Turbine එකට හරි. මොකද්ද බං ඒ රාජා කියලා කියන්නේ රාජා තමයි. ඒ මෙහෙ යන් ඈ. Head to the vending machine. Roger. ඉස්සෙල්ලාම කන එක මෝඩය. හරි. එහෙනම් ඒස්. නෑ නෑ. හැංගිලා ඉන්න ඕකෙක් හරි එකෙක් කන එක. එහෙනම් විසි. විසි තමයි. වේලා. ඉතින් බං උඹ බහින තැන වෙන්නන්. වෙන්න ළමයි ආ. ටර්බයින් ඉන්නේ ආ. අරපන් දෙකේ දාලා අපිට ගහන්න එපා ළමයි. අපි අහිංසකයි. අපි කාටවත් ඉමෝට් දාන්නෙත් නෑ අපිට ඔව්. එන්න එපා. මගේ මෙහෙට්ට. Heads up! Enemy dropping close. ඒ එනමි ආවේ නැද්ද බං? ඒ විෂයා කතා කරන්නේ නැති එක අවුල් විෂයා. ඒකනේ. අර මෙච්චර වෙලා හොඳට කතා කරනවා. ඔයා ඉතින් අවුල් කරානේ සඳු අයියේ. සි මූ බයික් කරානේ ඇයි ඔයා. මොකද්ද? I need equipment. මෙතන උඩ ඉන්නා. ඇයි මොකෝ මේ ෂීට? වහලේ උඩ වහලේ උඩ. ඒ විෂී කතා කරපන් ඔය විෂී අප්පිරියයි විෂී. දැන් විෂීට අවුල් කියලා සඳු අයියා. මොනකටද අවුල් කියලා දෙන්නේ? ඔයා ඉතින් පොඩි කියලා කිව්වනේ. නෑ මං ඒක ඉතින් කොහොම මැච් එක. ඇත්ත කියන්න වෙන්නේ බං. ආ. ඒ මූ කතා කරන්නේ නෑනේ බං. එකපාරට මොකද්ද ඕනේ? බග් වුණාද මූට? නෑ නෑ අනේ ඔෆිස් එකේ අක්කා කෙනෙක් කෝල් කරා. පොඩිද කියලා අල්ලලා බලන්නද? ඒවර අක්කත් කෝල් කරනවා. ඒ ගිමා අපේ කියලා ඔෆිස් එකේ ගහපන්. අක්කලා තමයි බං ගොඩක් එනමි එනමි. කොතනද? මේ ගෝල් එකක් දාලා තියෙනවා. අම්මෝ අම්මෝ. බලයා මචං එතන ඉන්නේ චූටිම මල්ලි. ඌ යන්නේ. අපි දන්නවා ඔයාගේ තමයි චූටිම කියලා එතන ඉන්නේ. චූටිම මල්ලි මචං. ඒක තමයි මල්ලි තමයි චූටි. ඔය එනමි මාක් වුණා විසි. MP40 තියහම මට එච්චරයි. උඹ ගාව තියෙනවනේ. මල්ලි අඩේ මේ කිල් මැසේජ් යන විදියත් වෙනස් බං. ස්කොඩ් වයිප් බයි ටටා I ගෑ. need equipment. තනි එකා මෙතන කදුන්න. එහෙමලා කෑවේ නැද්ද මං තව කාපල්ලකෝ අපිට කලියට යන්න. ඉබියකෝ. අනේ ලොම්ලෝ උඹට මෙයා ඒ මෙතන ඩ්‍රොප් එක දැම්ම එක. සඳු අයියේ VSS එකක් අරන් ගහලා බලන්නකෝ සඳු අයියේ. ඒ ඒ මේ වරෙන් මේ වරෙන් මේ වරෙන්. ඒ ගහපන් ඔකට ගහපන් එන එකාට ගහපන් කිල් කරයි ගහපන්. අයියෝ හැමිනේ. පේන්නේ නෑ බං. රෙඩි. රිවයිව් කරන්නද? රිවයිව් කරපන්. ඒ දුර වැඩි ඇයි? ඇයි බං රිවයිව් කරේ? ඇයි බං රිවයිව් කරේ? ඔව් බං රෙද්ද බොටා. ආ හරි. මං හිල් මං හිල් මං හිල්. හිල් වෙන්නේ නෑ උට ගහනවා. ආ හරි හරි හරි. ඒ මාව ආය අල්ලපන් ඈ. ආයෙත් අරුවම අල්ලන්න වෙන සීන් එකක් අනේ තියෙන විසි. පලයන් යන්න. දෙන්නව අල්ලන්න මෙතන එන්න ටක් ගාලා. අයියෝ හැමීනෙනවා. ඒ යාළුවෙක්. කට පුක වහගෙන ගහපන් ඈ. හරිද? ඕකේ. ඕකේ. උඹලා කොහෙද ඉන්නේ බං? අපි ඉන්නේ මං එහා පැත්තට බහිනවා. ඇත්තටම. Head there. බලාගෙන ඉන්න සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු, කට්ටියම ෂෙයා පාරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු අපේ කොල්ලෝ ටික. මොනවද බං? අඩෝ මත මගේ අතට මගේ අතන බැහැරව මං ලූට් කරපු ලූට් ටික අපරාධේ බං. 20 20 සුවර් කරලා සින්දුවක් ඇහෙන්නේ නෑ නේද? 20 20 සුවර් කරලා මං එතන ගහන්න ගියා වැඩේ වුණා. 20 මදි ඈ. ඔව් 20 ආ. ෆයර් වෙන්න ඕනේ මචං. 20 මදි ඈ. වෙන්න ඕනේ. OTP එන්න. තව 200ක් දැම්මත් 20 අල්ලන්න පුළුවන්. වාසය අල්ලන්න. කොහෙන්ද ගහන්නේ බං? උන්ටත් ගහනවා බං. ඒ මං ඉවරයි ඈ. ඊ යකෝ ඔක්කොම මේකේ බං. I need වාසි. blue wall. අඩේ දෙන්නෙක් නොක් බං. අනේ කවුද බං මේ ඉමෝට් දාන්නේ? දෙන්නෙක් නොක් බං. බෝල් තිබ්බනම් එහෙම පුක මහන්න බං. අනේ මේ දෙන්නෙක්ට ගැහුවා බං ඊසි එතන. ඉමෝට් දානව ඈ. අවධානය ඕන වෙලාවද කොහෙද? මේ හතර දෙනා එකට සෙට් වෙලා ගහමු හීලක් දාපන්කෝ. කොහෙන් ආයේ ග්‍රිම්? ඒ උඹ යමන් ග්‍රිම් මූට වදිනව ඈ. ඊසි ගැහුවේ බං එතන ඊසි ගැහුවේ බං. ඊසි ගැහුවේ. ඔය යන්නේ 20 නෙමෙයි කවුද? මේ ග්‍රිමා. ග්‍රිමා නේද? ඔව්. රිෂි සනීපෙන්ද බං? ඈ? රිෂි. ඈ? මගේ වාහනේ යන්නේ නෑනේ බං නේ. උඹේ යන්නේ නෑ තමයි කොහොමත් අල්ලපන්කෝ ගිහිල්ලා. ලව් කර කර හිටියොත් අවුල ඈ. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු. මගේ වෙහිකල් එක යන්නේ නෑ මොකක්ද කේස් එක? ආතල් ගන්න එපා මල්ලි. විකාර කෙලින් නැතුව ගිහිල්ලා අල්ලපන්. නෑ මේ ස්ලෝ වැඩි. ඔය 200 දාලා ඉක්මනට 400 අල්ලපන් 400 එක ඉවර වෙන්න යන්නේ. අන්න එනවා අන්න එනවා අන්න එනවා අන්න එනවා පිටිපස්සෙන් එනවා ඔහොම යද්දි වද්දි එනවා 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 දැක්කා උඹ. උඹ දැක්කා. මම ටේස්ට් එක. වාසියෝ. සඳ කොහෙ මෙතෙන්ට බෑ ඔහොම මෙතෙන්ට බෑ. මෙතන මෙතන එපා ඉතින්. මෙතන ආ ග්‍රිමා ළඟට බෑ ග්‍රිමා ළඟට. මෙහෙට එන්න එපා මට ලූට් නෑ නෑ ග්‍රිමා ළඟට ග්‍රිමා ළඟට. නෑ බං. ග්‍රිමා එනවා. ග්‍රිමා ළඟට බෑ. බයිනා මේ මාත් එක්ක බහිනා මේ මාත් එක්ක බහිනා මේ. ඕ කීයෙන් දන්නේ අල්ලලා තියෙන්නේ. හරි කමක් නෑ උඹලා ලූට් කරපන්කෝ. ලූට් කරන්නේ කොහෙද බං අපි ළඟට එකෙක් බහිද්දි. ඉතින් ඔය ඔතනට එම ගිහිලා මේ 20 අයියෝ. හරි එන්න බය වෙන්න එපා බ්‍රෝ. නෝ ඉෂුස් සුද්දා. ඌට ගැහුවද? ඌ එනිමියට ගැහුවද? ඌට ඇවිල්ලා ගහපන්. ඌට ඇවිල්ලා ගහපන්. කොල්ලෝ ලයිව් ඒකත් උඹ ගහන්න එපා. බැන්න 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 කන්න. පොඩක් හින්ට. ඌත් නොක් ඌත් නොක් ඌත් නොක්. ඉමෝට් දාපන් ඉමෝට් දාපන් ඉමෝට් දාපන් ඉමෝට් දාපන්. උඹලා හීල් කරගනි. ඉමෝට් දාපන්. එපා එපා මොකටද? නෑ නෑ ඉමෝට් දාපන් මට ඉමෝට් දැම්මා. ආ ඉමෝට් දැම්මද? දැම්මා බං හතර ඇවිල්ලා මට ගහලා මං දෙන්නෙක්ව වඩා ගත්තා එතන. Thanks. Emote දැම්ම නම් දාපන් මචං. ඒ නෑ හතරක් එකෙක්ට ගහලා ඉමෝට් දාන්නේ කවුල් ඒක. ඒ එක එක තියන්කෝ බං. ඒ ට්‍රීට් ගන්න එකෙන් ට්‍රීට් කරපන්කෝ බං. ඔයගොල්ලන්ට කොයින් එහෙම ඕනේද? මේ මල් ළඟ මේ තියෙනවා. ආසනලයා කරන්න අය. වරෙන් විශි. මගේ ළඟ ට්‍රීට් ගන්න එක නෑ. උත්තෝ ට්‍රීට් ගන්න නෑ දෙන්නම් කියද්දි ඉතින් ආයෙ ඉතින් නැහැල්ලුනේ. දීපන්. දාපන්. හරි ෂෝක්. මූ ඒක එකත් මම ඒකල් කරා නේ බං. Go for the arsenal. මේ ස්කොඩ් එක එකට සෙට් වෙලා ගහමු ඈ. තැන් තැන් වලට යන්න එපා. බලා ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු. ඒ බෑග් එකක් නෑ ඕයි. ඒ වරේ වරේ මේ මෙතන අරින්න යන්න. ඒ නෙමෙයි වදිනවා. ආ අරින්න කියන්නේ මේ ආසනල් එක. අරිනවද? කොහෙන්ද බං ඔය වදින්නේ? අර අතන ගෙදර අරිනවා මුට. Enemy spotted. මෙන්න මේ. ඒ ඔල්ලුවට ගැහුවා කියහන්කෝ AW බං. මාව ගන්න බෑ විසි එන්න එපා. උඹටත් වදිනවා. ඔව් ඔව් ඔව්. මේ එනවා එනවා අම්මට සිරි වෙන මම මොකද දාගන්නම්. ඔහොම හිටපන්. උඹ කැපියා. ආ උකා පටස්. උඹ බලන්න මෙතෙන්ට බහින්න එපා කවුද ඒ නිසා. හරි හරි. ඉතින් මම ඔහොම දුවලා මාව දාගනි. මේ දාන්න. අනේ උන් වලේ උන් වලේ උන්ට වලේ දාගන්න තියෙන ඔබ පලයා. සඳු ඔබ පලයා සඳු ඔබ පලයා ඔබ පලයා. අයියෝ වෙන එකෙක් ගැහුවනේ බං. චි. ඒක අපරාධ උඹට එතනින් පැනලා යන්න තිබ්බේ. බෑ බං එතන මොකුත් කරන්න බෑ. වෙන ස්කොඩ් එකක්ද බං. ආ නෑ උන්ගේ ස්කොඩ් එක තමයි. ලයිව් එක දෙකක් බං අපරාධ. නෑ බං ලයිව් බලාගෙන ඇවිල්ලා ගහන එක තමයි බං මේ නපුංසක වැඩ කියන්නේ මචං. හරිද? Shut up. දැන් බලපන් බැහැපු තැනට මචං වාහන වලින් හොයාගෙන ආවනේ. නෑ නෑ මේ කොල්ලගේ ඇකවුන්ට් එකේ ඔය ලිස්ට් එකේ තිබ්බ මේකේ මම අයින් කරන්න ඔක්කොම. නමුත් කරදරයක් නැති හින්දා අන් තියන් හිටියේ. ඒස ඔතන මොකද තත්ත්වේ? මට මේ හොඳ ලූටක් ගහගත්තා නම් හතර. අරු 200ක් ඒ ඔතනින් දාම්මා. ඒ අරු 200ක් දායි. මම දාපන්. ආ හරි. අම්මට උඩෝ. මේ මොකද්ද මේ? මං ගාව තියෙන. ඇයි මොකද්ද උනේ? මේ එතන මේ ෆුල් සර්වර් එකක් කියන්නේ. ඉවරයි මම ඉවරයි. මං ඉවරයි කියන්නේ? එනිමි ඉවරයි. දැන් උඹ ඉවරයි. දැන් එකක් කියපන්. එනිමි ඉන්න මං ඉවරයි. බෑ අල්ලන්න පුළුවන් නේද? බෑ M82 එකක් තියෙනවා. පින් එක කියා කියන්නේ. ඒ අනේ උඹ ගහන්න එපා බං. අප්පෝ. අඩෝ අඩෝ. උඹ නම් ගහන්න එපා බං. දුනියාවේ මේ අඩේ මචං මේක අරගන්න බැයිද බං අර්සනල් එක? බෑ නෑ ඒක අරින්න ගිහිල්ලා තමයි. කොයින් දියන් කොයින් දියන් කොයින් දියන්? බින්දුව අරු ඇල්ලුවම රිසීවර්. මේ ඔය අතන ඔය ඔතන තියෙන කොයින් 200 දාපන්. මං අල්ලන්න ඔතන තියෙන කොයින් 200 දාපන්. හොඳයි. ගුඩු ගියා ගුඩු ගියා පියා. හරි ෂුවර්. බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ළමයි. මේ හරියටම බැහැලා ලූටක් දාගෙන ඉන්න ෂේප් එකේ. ඉඳලා ගමු. එන්න බං. ඒ උඹලගේ එනිමි උඹලගේ විසි උඹලගේ එනිමි. එලා බං. විසි ගා? ඔව් ඔව්. අයියෝ බං. ඔතෙන්ට එන්න. වරෙන්කෝ. ඒ වරෙන්කෝ. මම එනවා කොතන ලොකේෂන් එක ඔය ඔය මේ. ආ මෙතන හරියට. ගාපන් ගාපන් වැදිලා තින්නේ. එලකිරි බං ඉතින්. මෙතෙන්ට වහින්න එපා කොල්ලෝ. මේ අරු අල්ල ගන්න කොයින් නෑනේ. ආ මං ගාව 400ක් තියෙනවා එන්න. ඔය මං ළඟ කොයින් 100යි තියෙන්නේ. තව කොයින් මේකනේ මේකනේ මේ 300 ගනේ. ආ අල්ලපන් එන අල්ලපන් අල්ලපන් අල්ලපන්. හරි මං අප් කරන්න නෙමෙයි ගහන්නේ මං. ඒ උඹලා නෙමෙයි උඹලා නෙමෙයි එස් එස්. මෙතන මෙතන ආ අරුන්ගේ පික් එක මම අල්ලලා එන්න. එක්කෙනෙක් ඒ අඩේ බං කොහෙන්ද ඉන්නේ කියලා කියපන්කෝ මං අනිත් පැත්ත බලාගෙන හිටියේ බං. යකෝ මං අනිත් පැත්ත බලාගෙන හිටියේ බං. මේ ඉස්සරහ කියලා කිව්වේ. ඇයි බං මේ ලයිව් එක බලාගෙන ඇවිල්ලා ගහන්නේ හරි වීරක්‍රියාවක්ද බං? ඈ ඕවල්ට කියන්නේ නපුංසක වැඩ කියලා සුද්දා. අයියෝ අයියෝ. ටික කාලයකට අවධානය ටික කාලයකට අවධානය නැති වුණාම දැන් ඉතින් අවධානය ගණිකාව ටික එනවා ඉතින්. අවධානය හොයාගෙන. අය PUBG වලට ටොප් අප් කරනවා. PUBG පුළුවන් බං වෙබ්සයිට් එකෙන් ටොප් අප් කරගන්න. වදින්න ගහ ඕක හැචුක් ගාලා මූට අරිනවා ඈ. මං කිව්වේ හැචුක් ගාලා ඌ අරිනවා කියලා මූට. රෙඩි දාවා රෙඩි දාවා. ඔය ටීම් වර්ක් එක ගහමු ඈ.